सुबदर्शक हेमोट वेलकम टू मई यूट्यूब चैनल ड्रॉप शिपिंग हब हरी अद वीडियो की मंगा दागर मे दोस्तल तीन इश्यू कगना मुकद मे दोस्तल गेम वेपूम इंक्वर कदमा केसेस केसेस ओपन एनवा रिटर्न केस ओपन एनवा रिफंड केस ओपन एनवा मिनिमे एक एक विद्य केस ओपन एन कदमा मे दोस्तल तीन मशीद मिनिमे केसेस निशा अपे अकाउंट के तीन सेल लेवल मेक बलपावन मे केस ओपन विनक एक मे केस ओपन विन अब मेक हैंडल करना बेरी विनवा हैंडल करना बेरी उन हम पास्ते अपे सेल लेवल बहन दें अबव स्टैंडर्ड इनकना सेल लेवल बिलो स्टैंडर्ड इन डेंग हिम बिल तीर मत कथा गलो बिलो स्टैंडर्ड सेल लेवल बेहद मेन मेक गणतम मैं अद कथा करें मे वीडियो ओगोलो मे सेल लेवल बिलो स्टैंडर्ड विन बलपान हेतु मेकिंग अपिट तीन बलपेम सह दयागे सेल लेवल बिलो स्टैंड स्टैंडर्ड विलान तीन ओया कुहमद अता तत्र गाने बिलो स्टैंडर्ड नोवेन ओया कुहमद वग बला मंगद मे वीडियो के वाले शेयर करें वीडियो के अंतिम काम बला वीडियो के अनिवार्य वेदगत अभी हम वीडियो के वीडियो कटना खाली मैं यूट्यूब चैनल को सब्सक्राइब करें वीडियो को लाइक करें कमेंट करें शेयर करें अभी हम वीडियो के හරි මේ තියෙන බිලෝ ස්ටෑන්ඩඩ් වෙච් account එකකින් මම ගත්ත screenshot එකක් මේක මේක හොඳට කරගෙන අපේ account එකක් නමුත් මේ cases open වෙන එකත් එක්ක තමයි මෙයාගේ මේ account එකට මෙහෙම වෙලා තියෙන්නේ දැන් ඔයාලා ගත්තොත් එහෙම මෙතන ගත්තොත් එහෙම සමට එකක් විදිහට transaction defect rate එක තියෙනවා එයාගේ transaction 132ක් වෙලා තියෙනවා මේ 131කින් එයාගේ transaction 3ක් defect වෙලා තියෙනවා එතකොට එයාගේ late shipment rate එකක් නැහැ cases close without seller resolution इतने तीनों दिखाई दिशा में दिखा दिखा नाम आगे मैं रखी अपलोडेड रेट हाई रिटर्न रेट त्यागे बिंदु दिशा हताई हया तीनों यागे एक रिटर्न वेला तीनों हर इतकोट मे हर करना अकाउंट नमूत मैनेज करगान बरीकमीसा मेक हरियर करगान बरीकमीसा तमाइ मे विधि बिलो स्टैंडर्ड विला अरे अभी मुन विधि मेके सेलिंग करा पटांग मैं हेमदाम की अभी मोन विधीर मेक करा पड़ा गता तर वेडन अभी स्टार्ट को चर गता अभी मेक इसट मेनेज करना बड़ी अत्र करण देवी वेडक ने मंग हेमदाम हेमतरम की हरियड इगेन गुलिम वेडेटेड को स्क्रीन षाट देल करना पुलवांग आईटम मेक लिस्ट करना पुलवांग दम्या दमे अकाउंट के पलवीन मस इतरा डोलो एक दस दिशी का कोई तिब अब दें मकद विलती है अब से कड़क महाल मंग की ड्रॉप शिपिंग की आने अली के दिन ईबे के लिस्ट करला से करने का नवे ड्रॉप शिपिंग की आने मे मे उम ओयाट एक पुलवांगना नह ओयाट अकाउंट का मेनेज कर बरीना अरे इतकोट तावकालिक ओया मेक नोदेन करने एक हेमदाम की आने अरे कौर हर कीन दे पसी ओया होयला ओया विधि मेक करना इतकोट अरकन दीवा अरगिन मूलट मेक हरिक्रमेट कर मे मेनेज कर करना मटवत् विनकनेट्टवत् कोस करनकनेट्टवत् हेम का आटवत् मे की बेद स्क्रीन षाट्स को चरदम तपेतमगन मेहमगन गल मेमगे कुणाम स्क्रीन षाट्स का दाने एनीसा हरियट मे वे तेरू अरगन करना मे मेनेज कर गुड़क पड़ना मे बिलो स्टाडर्ड उत्तम गुड़ा कपड़े आवासी तीन मुकद अपे लिस्टिंग सर्च रिसल्ट अतर अन्नी नह बिलो स्टैंडर्ड डू नम सर्च वे नह मम दिन वीडियो के कथा कर लीन फस्ट पेज कड़गान फस्ट पेज कड़गान मे देवल करना मे देवल करना गेल है भाई बिलो स्टैंडर्ड थीम ओयागे ओया दान लिस्टिंग फस्ट पेज कटे अन्न हूमत सर्च रिसल्ट अन्नी नह ओया मोन सिल्लन देनीसा अभी मेक हरियर मेनेज करना ओनी ट्रांसैक्शन डिफेक्ट रेट रिक्वायरमेंट्स हरी मेतन कथा करोत्तेम दमेक मुलिम दिन ईबे मनी बैग गारंटी एंड पेपाल पेपाल पर्चेस प्रोटेक्शन केसेस क्लोज्ड विदाउट सेलर रेजोल्यूशन मेक मम अतन की हुआ मेक अपीट केस ओपन उम मेकिंग की आने अपीट केस ओपन उम
අපිට බෑ ඒකට විසඳුමක් හොයාගන්න බෑ. අපි දවස් ගාණක් ඉන්නවා, අපිට ඒකට විසඳුමක් හොයාගන්න බැරි වෙනවා. අපිට මේ කේස් එක ක්ලෝස් කරන්න බැරි වෙනවා. එහෙම වුණාම ටික දවසක් බලලා සමහර විට ඔයාගේ බය කස්ටමර් කයා කන්ටැක්ට් කරනවා. එහෙම නැත්නම් ඊබේ එක මේ එහෙම වෙලා ඊබේ එක මේකට මැදිහත් වෙලා ඊබේ එක නම් ඔයාගේ මේ කේස් එක ක්ලෝස් කරන්නේ ඊබේ එකෙන් හිතනවා ඔයා හොඳ සෙලර් කෙනෙක් නෙවෙයි, ඔයාට බැහැ මේ වගේ කේස් එකක්වත් ක්ලෝස් කරගන්න, මේ වගේ දෙයක්වත් ඔයාට හැන්ඩල් කරන්න බැහැ කියන එක යාලා දැනගන්නවා. එතකොට ඒක ඔයා ඔයා එතකොට ඔයා එතන මේක ඊබේ එක දකින්න මේක ඩිෆෙක්ට් එකක්. මොකද ඊබේ එකට ඕනේ නිතරම කස්ටමර්ලාට පොසිටිව් එක්ස්පීරියන්ස් එකක් දෙන්න. හැබැයි ඔයාගෙන් අයිටම් එකක් ගත්ත බයර්ට තියෙන නෙගටිව් එක්ස්පීරියන්ස් එකක් නම් ඊබේ එක කැමති නෑ ඒ වගේ සෙලර් කෙනෙක්ව ඊබේ එක ඇතුලේ තියාගන්න. එතකොට එහෙම වුණාම මේ වගේ දේවල් ඒගොල්ලෝ බලනවා, බලලා තමයි ඔයාගේ සෙලර් ලෙවල් එක පල්ලෙහාට දාන්නේ. සමහර වෙලාවට බිලෝ ස්ටෑන්ඩඩ් කරන්නත් කලින්ම ඔයාගේ අකවුන්ට් එක රීස්ට්‍රික් කරනවා, එහෙම නැත්නම් කෙලින්ම සස්පෙන්ඩ් කරලා දානවා. එතකොට ඔයාට කේස් එකක් ඕපන් වුණාම ඔයාට පුළුවන් වෙන්න ඕනේ මේක හැන්ඩල් කරන්න. හැන්ඩල් කරගෙනම හැන්ඩල් කරනවා කියන්නේ ඔයා මුලින්ම ඔයාගේ බයට මැසේජ් එකක් දාන්න, එයාට ට්‍රැකින් ඩීටේල්ස් දෙන්න, ඔයාට මේක ට්‍රැක් කරන්න පුළුවන් සයිට් එකක් දෙන්න, එයාට මේක තේරුම් කරන්න ඔයාට ආපු කේස් එක ත්‍රූ කේස් එක ඔස්සේ ඔයා ඔයාගේ බයට මැසේජ් කරලා ඔයා ඇක්ෂන් එකක් ගත්ත කියන තැන තියන්න. එයා ඒත් තේරුම් ගන්න නැත්නම් ඔයාට පුළුවන් එයාට පාටියල් රිෆන්ඩ් එකක් ඔෆර් කරන්න. එහෙම නැත්නම් ඔයාට පුළුවන් එයාට වෙන අයිටම් එකක් වෙන මොන හරි එයාට කියන පුළුවන් මගේ ස්ටෝකින් අයිටම් එකක් ගන්න, ඔයාට මම ඩිස්කවුන්ට් එකක් දෙන්නම්. එහෙම නැත්නම් වෙන අයිටම් එකක් ගන්න, ඔයාට මම මේක ෆ්‍රී දෙන්නම්. මෙන්න මේ වගේ දේවල් කරලා ඔයාට ඔයාගේ බයව ෂේප් කරගන්න පුළුවන් වෙන්න ඕනේ. ඒක තියෙන ඔයාගේ අතේ. එහෙම නැත්නම් එහෙමත් එහෙම කොහොමවත්ම හරියන්නේ නැත්නම් හොඳම දේ ඔයා යාට ෆුල් රිෆන්ඩ් එක දෙන්න. මොකද දැන් ෆුල් රිෆන්ඩ් එක දෙන්න රිෆන්ඩ් එක දීලා හරි ඔයා මේ කේස් එක ක්ලෝස් කරගන්න තමයි ඕනේ. මොකද මේක දිගටම දිගටම අරන් ගිහිල්ලා කාලයක් ගියාට පස්සේ දැන් බයකින් කිසිම ඇක්ෂන් එකක් නැත්තම් කාලයක් ගිහිල්ලා ඔයා කේස් එක ක්ලෝස් වෙලා යයි. හැබැයි ඔයාගේ බය කස්ටමර් කයා කන්ටැක්ට් කරොත් එහෙම ඊබේ එකට කතා කරලා කිව්වොත් එහෙම මේ සෙලර් මෙයා මට ඔප්ෂන් විසඳුමක් දෙන්නේ නැහැ, මෙයා මට රිෆන්ඩ් එක දෙන්නෙත් නැහැ කියලා ඊබේ එක මැදිහත් වෙනවා කියන්නේ ඒක ඔයාට හොඳ නැහැ. ඒක ඔයාට බලපානවා. ඒ නිසා හොඳම දේ ඔයා ඔයාගේ පැත්තෙන් බයර්ට දෙන්න පුළුවන් හැම දෙයක්ම දීලා කියන්න පුළුවන් හැම විදිහටම කියලා එයාගේ පැත්තෙන් මේක ක්ලෝස් කරන්න ට්‍රයි කරන්න. එහෙම නැත්නම් රිෆන්ඩ් එක දෙන්න. ඊබේ එකට මේකට මැදිහත් වෙන්න තියන්න එපා. හරි. ඊළඟ එක තියෙන සෙලර් ඉනිෂියේට් ට්‍රාන්සැක්ෂන් කැන්සලේෂන්. ඒ කියන්නේ මේ ඔයා ඔයා ඒ කියන්නේ මේ ඔයාගේ වෙන ට්‍රාන්සැක්ෂන් එකක් ඔයා කැන්සල් කරන එක තමයි මෙතනින් කතා කරන්නේ. ඒ කියන්නේ දැන් ඔයාට බය කෙනෙක් පේ කරනවා. මේක ඔයාට එක්කෝ ඔයා අලියකින් ගන්න කෙනෙක් නම් ඔයාට මේක අලියකේ යවන්න බෑ. අලියකේ අවුට් ඔෆ් ස්ටොක්, එක්කෝ අලියකේ ප්‍රයිස් එක වැඩි, මේ වගේ මොන හරි දෙයක් වෙලා ඔයාට මේක කැන්සල් කරන්න ඕනේ වෙනවා. කැන්සල් කරන්න ඕනේ නම් ඔයා මොකද කරන්නේ? මේක අවුට් ඔෆ් ස්ටොක් කියන ඔප්ෂන් එක දාලා ඔයා මේ ඒ වුණ ට්‍රාන්සැක්ෂන් එකේ ඒක ඔයා කැන්සල් කරලා දානවා. මෙන්න මේක නම් කරන්න එපා. මොකද ඔයා කැන්සල් කරන්න එපා කවදාවත් අවුට් ඔෆ් ස්ටොක් කියන රීසන් එක දාලා. මේක මම කලිනුත් කියලා තියෙනවා. ඒක ඔයාගේ අකවුන්ට් එකට හොඳ නෑ. ඊබේ එකෙම කියනවා එහෙම කරන්න එපා කියලා. ඊබේ එකම කියනවා මෙතන මේ කියන්නේ ඒකයි. එතකොට මේ ඒකත් ඒගොල්ලෝ ගන්න ඩිෆෙක්ට් එකක් විදිහට තමයි. ඒ නිසා ඔයා කැන්සල් ඔයාට බැරි එහෙම දෙයක් එහෙම ඔයාට එහෙම තත්ත්වයක් ආවොත් එහෙම ඔයා එතනදී මොකද්ද කරන්න ඕනේ? ඔයා ඔයාගේ බය එක කතා කරන්න. ඔයාගේ බයට ඔයා කතා කරලා කියන්න අවුට් ඔෆ් ස්ටොක් කියලා කියන්න එපා එයාට. ඔයා එයාට දෙන්න වෙන හේතුවක්. දැන් අපි හිතමු මේක ඒක නැත්තම් ඔයාට එයාට කියන්න පුළුවන් මෙහෙම මේක ප්‍රශ්නයක් තියෙනවා මේකේ. අපි දැක්ක මේකේ අඩුපාඩුවක් තියෙනවා. ඉතින් අපිට මේක ෂිප් කරන්න විදිහක් නැහැ. ඔයාට කැමති අපිට පුළුවන් අපිට ඕනේ අපි බය කියලා එයාට පොඩි බටර් පාරක් ගාලා මේක දෙන්න එයාගේ අතට. මේක ඒ කියන්නේ මේ ප්‍රශ්නේ දෙන්න එයාගේ අතට, එයාට තීරණයක් ගන්න. එයාට රිෆන්ඩ් එක ඕනේද එහෙම නැත්නම් එයාට වෙන මොකක්ද ඕනේ කියන එක. දැන් ෂිපින් කොස්ට් එකක් අමතර යනවා කියලා හිතන්නකෝ. එතකොට ඒක එයාට දෙන්න. අමතර ෂිපින් කොස්ට් එක එයා පේ කරනවාද? බයලත් එක්ක අපිට හොඳින් කතා කරලා මේක විශ්දන්න ප්ලේයරට මැසේජ් එකක් දාන්න. මෙච්චර ෂිපින් කොස්ට් එකක් යනවා, අපිට පුළුවන් ඕනනම් ඔයාට රිෆන්ඩ් එක දෙන්න. එහෙම නැත්නම් ෂිපින් කොස්ට් එක පේ කරන්න මෙච්චර ගාණක් යනවා කියලා එයාට කියන්න පුළුවන්. එතකොට මේ ප්‍රශ්නේ තියෙන්නේ එයා අතේ. එතකොට එයා තමයි තීරණය කරන්නේ මේකට මොකද කරන්න කියලා. එතකොට එයා කියනවා හරි එහෙනම් කැන්සල් කරන්න මට මේක එපා. එහෙම කිව්වට පස්සේ ඔයාට පුළුවන් ඊබේකේ
බය ආස්ක්ස් ටු කැන්සල් කියන රීසන් එක දීලා මේක කැන්සල් කරලා දාන්න. එහෙම කරනකොට ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඔයා නම් කැන්සල් බයකින් අහන්න නැතුව ඔයා කැන්සල් කරනවා කියන්නේ ඒක ඔයාට eBay එක දකින්නේ ඒක ඔයාගේ ඩිෆෙක්ට් එකක් විදිහට. ඒ නිසා අනිවාර්යයෙන්ම අර විදිහට බයට කතා කරන්න. නිතරම කස්ටමර් එක්ක ඔයා කමියුනිකේෂන් එකක් තියාගන්න ඕනේ මේක කරනකොට. බය යකු වගේ මිනිස්සු නෙමෙයි. ඒගොල්ලොන්ට දෙයක් කිව්වම තේරෙනවා. ඒගොල්ලෝ හරි කැමති ඒගොල්ලොත් එක්ක ඕපන් කතා කරනවාට. ඔයා කෙලින්ම යාට කතා කරලා කියන. ගහගන්න වගේ නෙමෙයි. එයාට හරියට කතා කරන්න. හරි ලස්සනට කතා කරන්න. මිනිස්සුන්ට කතා කරනකොට ආස හිතෙන විදිහට කතා කරන්න. හරි. එතකොට තව බලපාන කාරණාවක් තමයි මේකට ඔයා ඔයා eBay එකට දෙනවා හැන්ඩ්ලින් ටයිම් එකක්. මම දවස් 5ක් ඇතුළේ ship කරනවා. මම දවස් 2ක් 3ක් ඇතුළේ ship කරනවා කියලා ඔයා දෙනවා හැන්ඩ්ලින් ටයිම් එකක්. අනිවාර්යයෙන්ම මේක් ෂුවර් කරගන්න ඔයා මේ හැන්ඩ්ලින් ටයිම් එක ඇතුලේ ඔයාගේ අයිටම් එක ෂිප් කළ යුතුමයි. හැන්ඩ්ලින් ටයිම් එක ඇතුලේ ෂිප් කරලා හරියට ට්‍රැකින් නම්බර්ස් අප්ලෝඩ් කරන්න. ඒක ගොඩක් වැදගත් ඔයාගේ account එකට. ඔයාට එහෙම කරන්න බෑ කියන්නේ අනිවාර්යයෙන් මේක විය යුතු දෙයක්. මොකද ඔයා එහෙම දවස් ගාණක් ඔයාගේ ලිස්ටින් එකේ දාන්නේ ජොලියට ආතල් එකට දාන එක නෙවෙයි. ඒ වැඩේ හරියට වෙන්න ඕන නිසා. ඒ වගේම තමයි ඔයාගේ අයිටම් එක estimated delivery time එක ඇතුලේ ෂිප් වෙනවද බයර්ට් කියන එකත් මෙතනදී ගොඩාක් වැදගත් වෙනවා. සාමාන්‍යයෙන් ඉතින් කේසස් ඕපන් වෙන්නේ ස්ටිමේටඩ් ඩිලිවරි ටයිම් එක ඇතුලේ ඔයාගේ අයිටම් එක ඩිලිවර් වුණේ නැති වුණොත්. ඒ නිසා ඒ දවස් දානකොට ඒ ඔයා ගන්න ප්‍රොඩක්ට් එක ඔයාට ඒකට යන කාලෙත් එක්ක බලලා ඔයා මේ දවස් මේක මෙච්චර මේ ස්ටිමේටඩ් ඩිලිවරි ටයිම් එක සෙට් වෙන විදිහට ඔයා මේක කරන්න ඕනේ. එහෙම නැති වුණොත් එහෙම ඇත්තටම ස්ටිමේටඩ් ඩිලිවරි ටයිම් එක ඇතුලේ ෂිප් වෙලා නැත්නම් ඒක ඒක ඔයාගේ අඩුපාඩුවක්. ඇත්තට මේක ඔයාගේ අඩුපාඩුවක්. මොකද ඔයා දාලා තියෙනක නෙමෙයි වෙන්නේ. මොකද අපි ඇත්තටම මේ eBay එකේ ලිස්ටින් එකේ දාන දේවල් ජොලියට ආතල් එකට දාන්න ඕන හින්දා දාන ඒවා නෙමෙයි. මේ හැම දෙයක්ම eBay එක ඇතුලේ චෙක් වෙනවා. මේ හැම දෙයක්ම වැදගත් වෙනවා. මේ හැම දෙයක්ම ඔයාට බලපානවා. ඒ නිසා මේ හැම දෙයක් ගැනම ඔයා එකින් එකට සැලකිලිමත් වෙන්න ඕනේ. එතකොට තමයි ඔයාට මේක හරියට කරගන්න පුළුවන්. estimated delivery time එක ඇතුලේ මේක deliver වුණා කියලා බය confirm කරන එක තමයි ඔයාට ලැබෙන ලොකුම දේ. එතකොට තමයි ඔයාට ප්‍රශ්නයක් වෙන්නේ නැත්තේ. ඒ නිසා ඒ තැනට මේක හදාගන්න ඒක කරන්න පුළුවන් ඔයාටම තමයි. මේ දේවල් හැමදේම ඔයා බලන්න ඕනේ. හැමදේම හොයලා බලලා ඒ හැම දෙයක් එක්කම ඔයා ඔයාගේ ලිස්ටින් එක හදන්න ඕනේ. ඔයා ඔයාගේ අයිටම් එක ලිස්ට් කරන්න ඕනේ. හරි. එතකොට මෙතන තියෙනවා if what happen if you don't meet the standards. ඒ කියන්නේ ඔයා මේ ස්ටෑන්ඩඩ්ස් වලට ඉන්නේ නැත්නම් ඔයාගේ account එකට මොකද වෙන්නේ කියලා යා කියනවා. මෙයාලා කියනවා මේ minimum performance standard ඔයාට නැත්නම් we may put limits on your selling activity or lower your search placement until your performance improves. ඒ කියන්නේ ඒගොල්ලෝ ඔයාට ඔයාට සෙලින් ඇක්ටිවිටි මොකද කරන්නේ ලිමිට් කරනවා. ඔයාගේ සර්ච් රිසල්ට් වලට මේ ඔයාගේ ඔයා කොච්චර ලිස්ටින් දැම්මත් ඔයා මොන සෙල්ලම් දාලා දැම්මත් ඒගොල්ලෝ ඔයාගේ ලිස්ටින් එක සර්ච් රිසල්ට් වලට දෙන්නේ නැහැ. ඔයාගේ මේ තියෙන බිලෝ ස්ටෑන්ඩර්ඩ් එක ඔයා ඉම්ප්‍රූව් කරගන්නකම්. එතකොට ඔයා මේක ඉම්ප්‍රූව් කරගන්න ඕනේ. ඊළඟට ඔයා ඊළඟ ස්ටෙප් ටිකට eBay එකේ යන්න. එතකොට ඔයාට ස්ටෝ එකක් තිබ්බත් ඔයාගේ මේ ඔයාට ස්ටෝ එකක් තිබ්බත් ඔයාගේ මේක බිලෝ ස්ටෑන්ඩර්ඩ් වෙලා තිබුණොත් එහෙනම් මොකද වෙන්නේ? ඒගොල්ලෝ ඒක බේසික් ලෙවල්. ඒ කියන්නේ දැන් ඔයාට තියෙනවා නම් ඇන්ක හරි එහෙම නැත්නම් ප්‍රීමියම් හරි ස්ටෝ එකක්. ඒගොල්ලෝ මොකද කරන්නේ? ඒක බේසික් ලෙවල් එකට ඒගොල්ලෝ මේක ඩවුන් ග්‍රේඩ් කරනවා කියලා තමයි මේකෙන් කියන්නේ. එතකොට මේක ඔයාගේ account එකට කොච්චර බලපානවද කියලා ඔයාම කල්පනා කරලා බලන්න. එතකොට ඒගොල්ලෝ කියනවා ඔයාට බැයි නම් මේ ස්ටෑන්ඩර්ඩ්ස් වලට එන්න, ඔයාට මේක ඉම්ප්‍රූව් කරගන්න බැයි නම් eBay එකට එන්න එපා කියලා තමයි කියන්නේ. සෙලින් වලට එන්නත් එපා, බයින් වලට එන්නත් එපා, අලුත් account හදන්නත් එපා, දැන් accounts තියෙනවා නම් ඒවා use කරන්නත් එපා. වුණොත් එහෙම ඉවරයි කියලා තමයි ඒගොල්ලෝ කියන්නේ. ඉතින් මේගොල්ලෝ මේ ඇත්තටම මේ policies අපි කියවන්න ඕනේ. මේවා බලන්න ඕනේ. මේවා බලන්න නැති එක තමයි මෙතන තියෙන ප්‍රශ්නේ. දැන් මෙතන ගොඩක් දේවල් තියෙනවා කියවන්න. මේ හැමදේම කියවන්න මම සාරාංශයක් විදිහට තමයි මේක ඔයාලට කිව්වේ. ඉතින් මේක අනිවාර්යයෙන් කියවන්න ඔයාගේ account එකට බලපාන. ඒ කියන්නේ ඔයාගේ defect rate එකට බලපාන කාරණා ටික තමයි මේ මම මෙතන මේකේ මේ කතා කරේ. හරි. එතකොට දැන් සාමාන්‍යයෙන් ඔයාගේ below standard වුණාම ඔයාගේ account එක දැන් මේක below standard වුණාම ඔයාගේ seller level එක මේක බයලට පේන්නේ නැහැ. බයලට පේන්නේ නැහැ. නමුත් මේක බයලට පේන්නේ නැති වුණාට බයලට ඔයාව පේන්නේ නැහැ ඇත්තටම. එහෙම කියන්නේ බයලට ඔයා below standard කියලා පේන්නේ නැහැ. ඔයාගේ account එක බයලට පේන්නේ නැහැ. ඔයා දාන item බයලට පේන්නේ නැහැ. ඉතින් මේගොල්ලොම eBay එකෙන්ම කියනවා මේක search result වල යන්නේ නැහැ කියලා. ඉතින් ඒ නිසා මේක හරියට කරගන්න manage කරගන්න එක ගොඩාක් වැදගත් කිව්වේ. ඒකයි මම අර හැමදාම වගේ කතා කරේ. එතකොට මේ ටික
ඔයා අනිවාර්යයෙන්ම කම්ප්ලීට් කරන්න ඕනේ. හරි. එතකොට දැන් බිලෝ ස්ටෑන්ඩඩ් වෙලා තියෙනකොට බිලෝ ස්ටෑන්ඩඩ් වෙලා තියෙනවා නම් ඔයාලගේ කවුන්ට් එකක් ඔයාලා කොහොමද ඔයාගේ කවුන්ට් එක ආයේ තිබුණ තත්ත්වයට ගන්නෙ? මේක කොහොමද කරන්නේ කියලා මම ඊළඟට කතා කරන්නේ. හරි. එතකොට දැන් ඔයා මේ වෙනකොට සෙල්ස් කරලා තියෙන්නේ, මේ වෙනකොට ඔයා සෙල්ස් කරලා තියෙන්නේ ඒ වගේ කේසස් ඕපන් වෙලා ඒ ප්‍රශ්න ඇවිල්ලා බයවලට ලැබුණු නෙගටිව් එක්ස්පීරියන්ස් එකත් එක්ක ඔයාට ලැබුණු නෙගටිව් ෆීඩ්බැක්ස් එක තමයි ඔයාගේ කවුන්ට් එක බිලෝ ස්ටෑන්ඩඩ් උනේ. එතකොට ඔයා එතනින්ම තමයි මේකෙන් උඩට එන්න පටන් ගන්න ඕනේ. ඒ කියන්නේ ඔයා සෙල් කරපු අයිටම්ස් වලට ඔයා ගන්න පොසිටිව් ෆීඩ්බැක්ස් මුලින්ම ඔයා කරන්නේ ඒක. ඔයා ට්‍රයි කරන්න ගන්න පොසිටිව් ෆීඩ්බැක්. දැන් මුලින්ම අපි හැමෝම රන් කරන්නේ ඔක්ෂන්ස් නේ. අපි ඔක්ෂන්ස් තමයි රන් කරන්නේ. එතකොට ඔයා බලන්නේ මේ අයිටම්ස් වල ෆීඩ්බැක් දීලා නැති කස්ටමර්ලා දිහා බලන්න. ඔයා මේ ඔයාලට මේ ඔයාලට මේ දවස්වල මැසේජ් එකක් දාන්න පුළුවන් එයාලට. කෙලින්ම ඔයා හැබැයි අර කෙලින්ම ගිහිල්ලා මට දෙන්න ෆීඩ්බැක් එකක් කියන එක නෙමෙයි. ඔළුව වටේ අත ගාලා ටොක්කක් අනිනවා වගේ වැඩක්. ඔයා වටෙන් ගිහිල්ලා තමයි එයාගෙන් ෆීඩ්බැක් එකක් ඉල්ලන්න ඕනේ. හිමීට වටෙන් රවුමක් ගහලා හිමිට යට ටොක් කනලා එයාගෙන් ෆීඩ්බැක් එකක් ගන්න ට්‍රයි කරන්න. එතකොට ඔයා එකතු කරන්න සෙලින් ෆීඩ්බැක්ස්, ඔයාගේ සෙලින් ෆීඩ්බැක්ස් ඔයා ඔයාගේ කවුන්ට් එකට එකතු. ඔයා දැන් බිලෝ ස්ටෑන්ඩඩ් ඉන්න කෙනෙක් නම් ඔයා සෙලින් ෆීඩ්බැක්ස් හදා ගන්න ඔයාගේ කවුන්ට් එකට. ඊළඟ එක තමයි ඔයාට ලිස්ට් කරන්න මෙච්චර අයිටම් ගාණක් තියෙනවා. ඔයා ඒ අයිටම්ස් ලිස්ට් කරන්න. ඒ කියන්නේ ඔයා ටීබේගේ ලිස්ට් කරන්න දීලා තියෙන මෙන්න මෙච්චරනම් ඔයා ඒක හැමදාම ලිස්ටින් එකක් දාන්න, හැමදාම ලිස්ට් කරන්න, එකක් හරි හැමදාම ලිස්ට් කරන්න, හැමදාම ඔක්ෂන් එකක් දාන්න, හැමදාම ෆික්ස් දෙකක් දාන්න, ඒ ෆික්ස් එකක් දාන්න මේ දාලා හැමදාම මේකේ ඒ ඇක්ටිවිටි එක මේකේ තියාගන්න. ඒ වගේම තමයි ඔයාට ගොඩක් ලෝ ඔෆර්ස් එන්න පුළුවන්. සමහරට ඔයා දාලා තියෙන ප්‍රොඩක්ට්ස් වලට ඔයාට ලෝ ඔෆර්ස් එන්න පුළුවන්. මේ විදිහ ලෝ ඔෆර්ස් ආවට පස්සේ ඔයා ඒ ඒ ඔෆර්ස් ඇක්සෙප්ට් කරන්න. ඔයා ගන්න ගාණ අඩු වුණාට කමක් නැහැ. දැන් මේ ඔයාට දැන් ඔයා වැටිලා ඉන්න තැනින් ඔයාට කොල්ලට එන්න ඕනේ. මේ ඔෆර් එක ගණන් අඩු වුණාට කමක් නැහැ. ඒ අඩු ගණක් දීලා තිබුණාට කමක් නැහැ. බලලා ඔයා ගන්න ඒ ඔෆර් එක ඇක්සෙප්ට් කරන්න. මේ ඒක ඇක්සෙප්ට් කරන්න. ඒ වගේම තමයි ඔක්ෂන් රන් කරන්න. මං කිව්වේ හැමදාම ඔක්ෂන් එක රන් කරන්න. ඔක්ෂන් රන් වෙනවා කියන්නේ ගොඩක් හොඳයි. ඒක කවුරු eBay එක කියන්නේත් ඒක. හැමදාම ඔක්ෂන් රන් කරන්න. දැන් ඔයාට මුලදී දැන් ඔයාගේ කොහොමත් මේ ඔයාගේ සර්ච් රිසල්ට් අතරට යන්නේ නැහැ. ඔයා බිලෝ ස්ටෑන්ඩඩ් ඉන්න නිසා. එතකොට ඔයා මේ ඇක්ටිවිටි ටික කරනවනේ. ඔයාට පුළුවන් ඔයාගේ ලිස්ට් එක ප්‍රමෝට් කරන්න. ප්‍රමෝට් කරන්න. සාමාන්‍ය රීට් එක වැඩියෙන් දාලා ප්‍රමෝට් කරන්න. ඔයාට ඕනේ මෙතනින් උඩට එන්නනේ. ඔයා පොඩි ප්‍රමෝට් පාරක් ගහන්න. පොඩි ප්‍රමෝට් එකක් දීලා ඔයා මේක කොහොම හරි සේල්ස් ටිකක් කරගන්න බලන්න. හැබැයි මේ සේල්ස් කරගන්න එක අනිවාර්යයෙන්ම මේක් ෂුවර් කරගන්න මේකත් අර කේස් ඕපන් වෙන විදිහට කරන්න. તો මේක හරි ස්ටෙප් එකකට කරන්න. account එකේ ඇක්ටිව් ඉන්න හැම නිතරම වගේ ඇක්ටිව් ඉන්න account එක ඇතුලේ නිතරම ඔයා eBay එක ඇතුලේ ඉන්න eBay එකට වෙලා ඉන්න ඒකත් එක්ක ඇක්ටිව් ඉන්න. දැන් ඔයා below standard නම් එහෙම ඇක්ටිව් ඉන්න මේකත් එක්කම ඉන්න. පුළුවන් තරම් case open නොවෙන්න බයලා බය බයලව shape කරගන්න. ඒක තියෙන ඔයාගේ අතේ. ඊළඟ එක තමයි free shipping දෙන්න. free shipping free shipping දෙන්න. පොඩි ඔයා පටන් ගන්න ලොකු. දැන් ඔයා බිලෝ ස්ටෑන්ඩඩ් ඉන්න කෙනෙක් නම් ඔයා මුලින් ඉඳන් පටන් ගන්නවා කියලා හිතන්න. මම කලින් වීඩියෝ එක වලත් කියලා දිනවා දෙන්න ෆ්‍රී ෂිපින් කියලා. ෆ්‍රී ෂිපින් දෙන්න. ෆ්‍රී ෂිපින් දෙන එක ඔයාලා දන්නේ නැති උනාට ෆ්‍රී ෂිපින් සාමාන්‍යයෙන් බය කෙනෙක් ප්‍රොඩක්ට් එක බලනවා, ප්‍රොඩක්ට් එකේ ප්‍රයිස් එක බලනවා. ඒකට ආයෙ ෂිපින් කොස්ට් එකක් පේ කරන්න ඕනම කෙනෙක් ඇලිමැලි වෙනවා. ඕනම කෙනෙක් කැමති ෆ්‍රී ෂිපින් දැක්කම ෆ්‍රී ෂිපින් නේම තමයි ඒගොල්ලෝ බලන්නේ. ඒ නිසා පුළුවන් තරම් ඔෆර් කරන්න. පුළුවන් තරම් නෙමෙයි ඔෆර් කරන්න ෆ්‍රී ෂිපින්. ඊට පස්සේ කමියුනිකේෂන් විත් බයර්ස්. ඒක මම ඔල්රෙඩි ඔයගොල්ලොත් කතා කරලා තියෙනවා. බයලත් එක්ක හරියට කමියුනිකේට් කරන්න ඔය බිලෝ ස්ටෑන්ඩඩ් වෙන්නේ නැහැ. ඕක හරියට තියෙනවනම් බයලත් හරියට කතා කරලා තිබ්බනම් ඔයාට කේසස් ඕපන් වෙලා ඔයාගේ කවුන්ට් එක බිලෝ ස්ටෑන්ඩඩ් වෙන්නේ නැහැ. නමුත් එතන වැරදුනානේ. මෙතනින් ආයෙ පටන් ගන්න. හරියට හදාගෙන හරියට බයලත් එක්ක කමියුනිකේට් කරන්න, හරියට කතා කරන්න. කේස් එකක් එතකොට ඕපන් වෙන්නේ නැහැ. ඔයා එයා එක්ක හොඳින් ඉන්නවනම් එයා කේස් එකක් ඕපන් කරන්න කලින් හිතනවා. හිතන්න නැති බයලත් ඉන්නවා. ඒක වෙනම කතාවක්. නමුත් එක දිගට කේසස් එහෙම වුණාම ඕපන් වෙන්නේ නැහැනේ. හැමෝම එක වගේ නැහැ. අනිත් එක තමයි හදිස්සි නම් වෙන්න එපා මේ හිමීට මේක කරගන්න. දැන් ඔයා බිලෝ ස්ටෑන්ඩඩ් වුණා. බිලෝ ස්ටෑන්ඩඩ් වුණාට පස්සේ ඔයාට එකපාරටම හෙන ගැහුවා වගේ ආයෙ ඔයාට හිටිය තැනට එන්න බෑ. එහෙම හදිස්සි වෙලා කරන්න ගියොත් රීස්ට්‍රික් කරලා දායි. එක්කෝ සස්පෙන්ඩ් කරලා දායි. එහෙම නෙවෙයි. එතනින් දැන් ඔයාට වැරදුන තැනනේ. එතන ඉඳන් ආයෙ හිමීට ස්ටෙප් බයි ස්ටෙප් මේක පටන් අරගෙන කරගෙන යන්න. හිමීට එකින් එකට මේ මං අර කිව්ව කාරණා හැමදාම ලිස්ටින් එකක් කරන්න. එතකොට ඔයා ඔෆර්ස් ගන්න, ඔෆර්ස් දෙන්න,
ඔක්ෂන් කරන්න මේ ඒ දේවල් හැම දෙයක්ම කරන්න. ඒ අතර ඒවත් එක්ක ෆීඩ්බැක් ගන්න ට්‍රයි කරන්න. ෆීඩ්බැක් ගන්න පුළුවන් බයිලට කතා කරාම. එයාට අයිටම් එක ඩිලිව වෙලා නම් එයාට එකින් ප්‍රශ්නයක් වෙලා නැත්නම් එයා ෆීඩ්බැක් එකක් දෙනවා. පොසිටිව් ෆීඩ්බැක් එකක් දෙනවා. සමහර වෙලාවට ප්‍රොඩක්ට් එකක් ගත්තාම බය කෙනෙක්ට ඒක ගියාට පස්සේ මතක් වෙන්නේ නැහැ ෆීඩ්බැක් දෙන්න. එයා හිතලා කරන දේ යන්නේ මේකේ අවුලක් නැත්නම් එයාට ගාණක් නැහැ ෆීඩ්බැක් දෙනවා කියන එක. ඉතින් එයා ඒ ගැන වැඩි හිතන්නේ නැහැ. නමුත් ඔයාලා කිව්වට පස්සේ එයාලා බලලා මට අවුලක් වුණේ නැහැනේ මම මෙයාට ෆීඩ්බැක් එකක් දෙනවා කියලා දෙනවා. වට මතක් කිරීම කරන බලාර එකපාරටම ෆීඩ්බැක් දෙන්න කියන එක නෙමෙයි මං අර කිව්වේ. වටෙන් ගිහිල්ලා ටොක් ගන්න ඉන්න. ඊළඟ එක තමයි අනිවාර්යයෙන්ම හැමදාම ඔයාලගේ සෙල ඩෑෂ්බෝඩ් එක චෙක් කරන්න. ඔයාලගේ ටාස්ක් එහෙම හැමදාම අනිවාර්යයෙන්ම බලන්න. මේ ඔයා නිතරම මේවත් එක්ක ඉන්න ඕනේ. දැන් මේක කරනකොට ඔයා ඔයාගේ කම්පැනි එකක් කරනවා නම් ඔයා ඒ ගැන අවධානයෙන් ඉන්නේ. ඔයා මේක ගැනත් ඒ අවධානයෙන් ඉන්න ඕනේ අනිවාර්යයෙන්ම. එහෙම හිටියොත් තමයි ඔයාට මේක හරියට කරගන්න පුළුවන් වෙන්නේ. හැමදාම ඔයාගේ සෙල ඩෑෂ්බෝඩ් එක චෙක් කරන්න. හැමදාම මේක ඇක්ටිවිටි ඇක්ටිව් ඉන්න ඇක්ටිවිටි කරන්න. මෙන්න මේ දේවල් කරන්න. එතකොට ඔයාට මාසයක් දෙකක් යනකොට ආයෙත් ඔයාගේ account එක අර තිබ්බ තත්ත්වෙට ගන්න පුළුවන්. ඔයා පටන් ගත්ත ස්ටෙප් එකෙන් පටන් අරන් කරගෙන යනකොට ඔයාට යම් තැනක් වැරදිලා ඔයා ආයෙ වැටුණා. හැබැයි ඔයා නැගිටින්න ඕනේ වැටිච්ච තැනින්මයි. හරිද? එතන ඉඳන් හදාගෙන දැන් මෙතන ඉඳන් හදාගෙන ඔයා ඉස්සරහට මේක කරගෙන යන්නේ. එතකොට මොකුත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ ඔයාට. ඔයාගේ account එක ආයෙත් තිබ්බ තැනට ගන්න පුළුවන් මේ දේවලුත් එක්ක. මේ හැම දෙයක්ම නිතරම චෙක් කරන්න. මේ හැම දේවල් එක්කම ඉන්නේ eBay fees වෙලාවට pay කරන්න. මොකද eBay fees ගැන දන්න තියෙනවා මම. fees ගැනත් වීඩියෝ එකක් කරලා තියෙනවා. වෙලාවට eBay fees pay කරන්න. මොකද ඔයාලා මේක සෙල් කරලා ඔයාලා ගන්න profit එකට ඒගොල්ලෝ ගන්න commission එක ඒගොල්ලන්ට දෙන්න ඕනේ. ඒක නැතුව ඔයාලට මේක කරන්න බෑ. ඒ නිසා මේ දේවල් හරියට තියාගෙන ඔයා මේ වැඩේ කරන්න. එතකොට කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයා දැන් ඔයාගේ account එක below standard වෙලා නම් තියෙන්නේ. ඔයාලට මේ දේවල් වලින් මේ දේවල් ඔයා හරියට කරොත් ඔයාට පුළුවන් ආයෙ ඔයාගේ account එක තිබුණ තත්ත්වයට ගන්න. මේවා follow කරලා මේවත් එක්ක ඉන්න. මං අද වීඩියෝ එකෙන් කතා කරන්නේ මෙච්චරයි. මං හිතනවා ඔයාලා අනිවාර්යයෙන්ම මේ කිව්ව දේවල් ඔලුවට දාගනි. ඔයාලා හරියට මේ ටික කරයි කියලා මම බලාපොරොත්තු වෙනවා. ඔයගොල්ලෝ එහෙම කරොත් තමයි මම මේ කරපු වීඩියෝ එකේ මම සාර්ථකත්වය ලබන්නේ. හරි. එතකොට මං අද වීඩියෝ එකේ මෙච්චරයි කතා කරන්නේ. මගේ YouTube channel එක subscribe කරන්න, වීඩියෝ එක like කරන්න, comment කරන්න, share කරන්න. අද මගේ වීඩියෝ එක බලපු හැමෝටම thank you.